කිරීමකදී ලේ නවත්තන වතු පාළු. ආයුර්වේද වෛද්‍ය විද්‍යාවේ වටිනා ඖෂධයක් විදිහට සලකන මේ වතුපාලු ප්‍රදේශය අනුව නොයෙකුත් නම් වලින් හඳුන්වනවා. ඒ අතර දෙමළ වැල්, වතුපාලු, මధు වැල්, පෝටාවැල් වගේ ඒවා ප්‍රධාන තැනක් ගන්නවා. කැත්ත, උදැල්ල, පොරව වගේ දේවල් එක්ක කටයුතු කරද්දී කැපීම් සිදුවීම සාමාන්‍ය දෙයක්. ඒ අවස්ථාවලදී රුධිරය වැగిරෙන එක නවත්ත ගන්න හොඳම ඖෂධයක් තමයි මේ වතුපාලු වැල් කියන්නේ. මේ ශාකයේ පත්‍ර කිහිපයක් ගෙන හොඳින් පොඩි කර කැපුම් ස්ථානයේ තබන්න. තප්පර කිහිපයකින් ලේ පිටතට පැමිණීම නවතින ආකාරය ඔබටම ඇස් දෙකෙන් දැක ගන්නට පුළුවන්. මේ වගේ වටිනා වීඩියෝ හැමදාම බලන්න සාරභූමි අපේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා..